ඉක්මනටම සමෙහි පැහැය වෙනස් කරනකොට ඇතිවන්නේ ලස්සන නිරෝගී කහ පැහැය වෙනුවට සුදුම සුදු, තැනින් තැන රතු වෙච්ච හෝ කළු වෙච්ච ආසාදිත වූ හමක්. දිගු කාලීනව වයිටනින් බ්ලීච් පාවිච්චිය නිසා සමෙහි ඇති වූ ආසාදිත තත්ත්වයන් මේ බලන්න. නයිට් හර්බ්ස් බ්ලීචින් ට්‍රීට්මන්ට් එක තමයි මගේ ආසම සත්කාරය. නයිට් හර්බ්ස් ඇලෝ ෆේස් වොෂ්. දැවුණු හමට සිසිලස සහ ගැඹුරු පිරිසිදු වීමක් නිසා ආසාදිත තත්ත්වය අක්‍රිය වේ. නයිට් හර්බ්ස් ඇලෝ ජෙල් මගින් විනාශ වූ සමෙහි ශෛල තට්ටු කිහිපයකටම බැස සම නිරෝගී කරනවා. නයිව් රෝස් අභ්‍යන්තර පෝෂණ සත්කාරය. එහි ඇති ඊව්නිං ප්‍රයිම් රෝස් මල් සාරය අප සියුර අභ්‍යන්තරයෙන්ම නිරෝගී කරනවා. බ්ලීච් ආසාදිත වූ හමට නිරෝගී ඖෂධීය සත්කාරය නයිව් හර්බ්ස්. බ්ලීචින් ආසාදිත වලට ඇති එකම විසඳුම නයිව් හර්බ්ස්..